Trip request. Higher එකට රික්වෙස්ට් එකක් ආවම ඇක්සෙප්ට් කරන්නේ කොහොමද? ඒකත් හරි ලේසි. ඔබට ලැබුණු හයර් එක ලබා ගන්න පිළිගැනීමට ටැප් කරන්න. ලෙස ලැබෙන රික්වෙස්ට් කාඩ් එකේ ඕනෑම තැනක් ටැප් කරන්න. ඉන්පසු ඔබට පැසෙන්ජර් ළඟට යන්න ඕන පාර ඇප් එකේ දිස්වන මැප් එක මගින් දැක ගන්න පුළුවන් අතර ඔබට අවශ්‍ය නම් පමණක් මෙම නැවිගේෂන් අයිකන් එක ටැප් කරලා Google Map එක මගින්ද බලා ගන්න පුළුවන්. එමෙන්ම හෝම් ස්ක්‍රීන් එකේ හයර් ඩීටේල්ස් ස්ක්‍රීන් එක ඩ්‍රැග් කරලා උඩට අරන් චැට් බටන් එක ටැප් කර ඇමතුමක් ලබා ගන්න පුළුවන්. ඔබට පැසෙන්ජර් එනතුරු විනාඩි 10ක රැඳී සිටීමේ කාලයක් තියෙනවා. පැසෙන්ජර් ආවම ඔබට පුළුවන් චාරිකාව අරඹන්න බටන් එක දකුණට ස්වයිප් කරලා ට්‍රිප් එක ස්ටාර්ට් කරන්න. ඇතැම් විට අදාළ ලොකේෂන් එකට කලින් හෝ පසුව පැසෙන්ජර් වාහනයට නගිනවා නම් චාරිකාව අරඹන්න බටන් එක දකුණට ස්වයිප් කළ විට පින් අංකයක් ඇතුළත් කිරීමට සිදුවනු ඇත. එම පින් අංකය පැසෙන්ජර්ගෙන් ලබාගෙන ඇතුළත් කළ පසු චාරිකාව ඇරඹිය හැකියි. පැසෙන්ජර්ගේ ඩ්‍රොප් ලොකේෂන් එකට පැමිණි පසු චාරිකාව අවසන් කරන්න බටන් එක දකුණට ස්වයිප් කරලා ට්‍රිප් එක එන්ඩ් කරන්න පුළුවන්. එමෙන්ම පැසෙන්ජර්ගේ අවශ්‍යතාවය මත වෙනත් ලොකේෂන් එකකට ගියා නම් හෝ පැසෙන්ජර්ට නියමිත ගමනාන්තයට පෙර චාරිකාව අවසන් කිරීමට අවශ්‍ය නම් තිරයේ දිස්වන කළු පැහැති බටන් එක ටැප් කර ඉන්පසු ලැබෙන චාරිකාව අවසන් කරන්න බටන් එක දකුණට ස්වයිප් කරලා ට්‍රිප් එක එන්ඩ් කරන්න පුළුවන්. පැසෙන්ජර් ගෙවන්නේ කෑෂ් වලින් නම් එම තිරයේ අදාළ මුදල දිස්වේ. එම මුදල ලබාගෙන ඉදිරියට බටන් එක දකුණු පැත්තට ස්වයිප් කරන්න. එමෙන්ම පැසෙන්ජර්ට QR හරහා ගෙවීමේ හැකියාව පවතින අතර QR වලට මාරු වෙන්න ටැප් කිරීමෙන් පැසෙන්ජර්ට ඒ සඳහා අවස්ථාව ලබා දිය හැකියි. දැන් ඔබට අවස්ථාව තියෙනවා පැසෙන්ජර්ව රේට් කරන්න. ඔබගේ රේටින් එක සඳහන් කරලා හයර් එක අවසන් කරන්න. ඔබට ලැබුණු හයර් එක කාඩ් හෝ කෝපරේට් හයර් එකක් නම් ඔබට තියෙන්නේ පැසෙන්ජර්ව රේට් කරන්න විතරයි. ඊට අදාළ මුදල PickMe Drive app එකේ ඉපැයීම වෙත බැර වෙනවා. ඒ වගේම අදාළ මුදල් ඉපැයීම් මගින් ඒ මොහොතේම බැංකු ගිණුමට ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන්. ඇතැම් විට පැසෙන්ජර්ගේ අවශ්‍යතාවය මත වෙනත් ලොකේෂන් එකකට ගියා නම් හෝ පැසෙන්ජර්ට නියමිත ගමනාන්තයට පෙර චාරිකාව අවසන් කළ විට පින් අංකයක් ඇතුළත් කිරීමට සිදුවනු ඇත. එම පින් අංකය පැසෙන්ජර්ගෙන් ලබාගෙන ඇතුළත් කළ පසු චාරිකාව අවසන් කළ හැකිය.